ආයුබෝවන්. ඔව් මේ මොකද්ද මේ? යම් පස්සට. ඔන්න හරි තැනට ආවා. අපි පොඩි ගමනක් යන්න ලෑස්ති වුණා. හැබැයි මේ ගමන පොඩි විශේෂත්වයකුත් තියෙනවා. මොකද එතන බලන්න යන්නේ මම වගේම චරිතයක් තමා කියලා තමයි අපේ අක්කා කිව්වේ. හැබැයි අර ගියාට පස්සේ තේරෙන්න තියෙන්නේ මම නෙමෙයි හිටියේ වෙන එක්කෙනෙක් කියලා. චුට්ටක් චුට්ටක් සමානකම් තිබ්බට මම ඉතින් ඒ වගේ ඔලොමොට්ටල කන්නම් කළා නෑ. හරි. ඔන්න ඉතින් අපි යන්න පිටත් වුණා. අපි ටුක් එකේ නැග්ගා. යාලා බයික් එකේ නැග්ගා. අපි KCC එකටත් ඇවිල්ලා දැන් තමයි අපි ෆිල්ම් එක බලන්න. ඔය ඉතින් අතවනන්නේ අපේ අක්කා. ඇත්තම කිව්වොත් we were just little late. වරින් වරින්. ලැජ්ජයි බෑ. අඩේ. උඹ ඔය වාඩිලා යන්නේ පුතේගේ උකුලේ. මෙහෙම යන එක සොමි බං. එනේ දඟලන්න එපා ඕක අප්ප ගන්න. මං ඔබට කී සැරයක් කියන්නද මුන්ට අපිව පේන්නේ නෑ. මේ තරිඳු මේ මෙහෙම කරලා බලහන් උන්ට මුත්තරා බරන්න. මේක බලලා තමයි මම තේරුම් ගත්තේ අපි වාහන වල යද්දිම අපිට චූපර් හැදෙන්න හේතුව. කතා වෙරේ ඉතින් හැමෝටම හොඳටම ට්‍රැක් එක බැනලා හිටියේ. පේනවනේ. මෝඩ තරිඳු. එහෙනම් යාළුවනේ මගේ දෙවෙනි ව්ලොග් එකත් ඉවර කරන්න යන්නේ. කමෙන්ට් එකක් දාන්නත් අමතක නම් කරන්න එපා. එහෙනම් ගිහින් දෙන්න. බයි. අවසාන වෙනකම් ෆොටෝග්‍රාෆි එක තමයි කරේ. ගොඩක්. පේනවනේ. ගොඩයි.